බබා මං කොහෙවත් යන්නේ නෑ. මං තව පැය භාගෙන් එනවා ඔයා බලන්න. ආ මේ ඉන්නේ මොනවද මේ අඩේ මේ මට බයික් එක පොඩ්ඩක් තියන්කෝ හන්දියට කියලා එන්න පාර හදිස්සියක්. බබා පොඩ්ඩක් ඉන්නකෝ කොහොම. දැන් උඹට හදිස්සියද? නෑ ඒක නෙවෙයි මේ අඩේ හදිස්සියක් බං. ඉක්මනට ගිහින් එන්න ඕන. ගියන්කෝ. මන්ට ගියා අනිත් පැත්තට ආවා. හිටපන් හිටපන් බං උඹලගේ මල වදේනේ බං පොඩ්ඩක් හිටපන් කොහොම. ආ මේ යතුර ආම් බයික් එක. හැබැයි ගිහිල්ලා ඉක්මනට වරෙන් මට පොඩි ගමනක් යන්න තියෙනවා. Thank you ඈ. මං ගියා අනිත් පැත්තට ආවා. උඹට බයික් එක දුන්නා. මං ගියා ගෙදරට. Thank you ඈ. මේකේ තෙල් කොහොමද දන්නේ නෑ නේ? තෙල් තියෙනවද? හරි හරි උඹට ඕක යන්න ඕන හන්දියටනේ. ඕකේ ගාල්ලට වුණත් යන්න තෙල් තියෙනවා. A few moments later. අයියෝ මේක තාම නෑනේ බං. දැන් ඊට කෝල් එකක් දාලා බලන්න. හෙලෝ. හෙලෝ උඹ කොහෙද බං ඉන්නේ? අඩෝ මට වෙලා යනවා බං උඹ එන්නේ නැද්ද දැන්? අරේ කෑල්ල එහෙම් බං මේ වහිනවා බං වරෙන් බං ඉක්මනට. මං මේ ඉන්නේ ගාල්ලට කිලෝමීටර් ගානක දුරින් බං මේ අපේ නැන්දා ගෙවල් පොඩ්ඩක් තියෙන ඒ හැටියට ආවේ. අයියෝ උඹ වගේ මෝඩයෙක් හරිද එමිනෙනවනේ.